ආයිබෝන් යාළුවනේ හැමෝටම ඔයාලා හැම කෙනෙක්ම හොඳින් ඇති කියලා මම හිතනවා. ඉතින් අද කතා කරමු Fiverr series එකේ 7 වෙනි වීඩියෝ එක හැටියට. ඉතින් මේක ඇවිල්ලා වෙනස්ම වීඩියෝ එකක්. ඊට කලිනුත් මම Fiverr කරපු අය experience එක කතා කරලා තියෙනවා. ඉතින් අද Fiverr series එක 7 වෙනි වීඩියෝ එක හැටියට අපි ගමු. ඒ වගේම අද මේ වීඩියෝ එක අපි කතා කරන්නේ චානුකත් එක්ක. එයාගේ account එක dashboard එක, එයාගේ order කරලා තියෙන feedback එක, එයාගේ මතය මොකක්ද, එයා ගේම ගහන්නේ කොහොමද, ඒ වගේම ඒ හැම දෙයක්ම අද මේ වීඩියෝ එක අපි කතා කරමු. ඒ වගේම එයාගේ account එක ප්‍රායෝගිකව බලමු. ඉතින් මම target එක දුන්නේ මගේ class එක ළමයෙක්. එතකොට මම target එක දුන්නේ $150යි. දැනටමත් $200කටත් හොයලා තියෙනවා. active 60 ගානක තියෙනවා. එතකොට ඒවා අපි ප්‍රායෝගික බලමු. එතකොට මගේ YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න, වීඩියෝ එක like කරලා දාන්න. ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලින් comment කරන්න. ඊට කලින් වීඩියෝස් ටික බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ඒ වීඩියෝස් ටික බලන්න playlist කරලා තියෙනවා. ඒ වගේම මගේ Facebook page එකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒක follow කරන්න Dishon online කියන page එක. ඒ වගේම මම description එක දාන්නම්. ඒ වගේම e-money help kind කියලා group එකකුත් තියෙනවා. ඔයාලට ඒකටත් සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නොකර අපේ වීඩියෝ එකට යමු. ඒ වගේම මේ වීඩියෝ එක හදන එක අරමුණ තමයි මේ වීඩියෝ එක හදලා මට views ගන්නවත් මගේ AdSense වල revenue එකක් හම්බෙන්නේ නැත්නම් මහ ලොකු ගාණක් අපේ මහන්සි විතරයි මේ. එතකොට මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට වචනයක් හරි ඔයාලට ප්‍රයෝජනයක් වෙයි කියලා මම හිතනවා. ඒ අරමුණෙන් තමයි මේ වීඩියෝ එක කරන්නේ. මෙයාගේ ප්‍රායෝගික නැත්තම් මෙයාටත් අමාරුවක් නෑ, මටත් අමාරුවක් නෑ. මෙයාගේ account එක පෙන්වන්න genuine විදියට. ඉතින් සතියකින් පස්සේ තමයි අද මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මගේ මේ දවස්වල priority එක තමයි phone review එක. ඉතින් phone review මේ phone හම්බුනේ මේ දැන් සති ගානකට කලින්. එතකොට campus වැඩත් එක්ක පොඩ්ඩක් busy නිසා තමයි ඒ වගේ මේ දවස්වල site එක තුනක් හදාගෙන යනවා. ඒ වගේ දේවල් අලුත් දේවල් හොයනවා. එතකොට ඒ හින්දා තමයි මට වීඩියෝස් එකක්වත් එහෙම දාන්න බැරි වුනේ. ඉතින් අපි වෙඩි කතා නොකර අපි කෙලින්ම වීඩියෝ එකට යමු. ඉතින් ආයුබෝවන් චානුක කොහොමද? හොඳින් ඉන්නවා. ඔව් මට ඔයාගෙන් දැනගන්න ඕන තමයි ඔයා කොහෙද? අපි මුලින්ම අහමුකෝ ඔයා කොහෙද කියලා. ඒකත් එක්ක පොඩ්ඩක් උත්තර දෙන්න ඕනේ. ඔව් බෙන්තර. එතකොට වීඩියෝ එක බලලා අය එක එක පළාත් වල වෙන්න පුළුවන්. එතකොට බෙන්තර කියන්නේ ගම්පහ කොළඹවත් නෙමෙයි. පොඩ්ඩක් හිතන තරම් ලේසි නෑ. පොඩ්ඩක් ඒ වගේ තැනකට තමයි මෙයා ඉන්නේ. එතකොට ඔයා මේකෙන් මට මෙසේජ් එක දෙන්න ඕනේ. දැන් ගොඩක් අය ලැප්ටොප් තියෙනවා, හොඳ PC තියෙනවා, හොඳ ලැප්ටොප් තියෙනවා, හොඳ ෆෝන් තියෙනවා. එයාලා ඒවා වලින් සමහරක් වෙලාවට ගේම් ගහන්න පුළුවන්, සමහරක් වෙලාවට අනවශ්‍ය දේවල්, සමහරක් වෙලාවට ඒකෙන් වැඩක් ගන්න නැතුව ඉන්න පුළුවන්. එතකොට ඔයාගේ PC එක, ඔයාගේ ලැප්ටොප් එක කොහොමද? මට කියන්න බලන්න ඔයා සාමාන්‍යයෙන් වැඩක් කරනකොට හිර වෙනවද? ඒ ගැන පොඩ්ඩක් කියමු චානුක පුතා. මගේ ලැප්ටොප් එක i7 gen එකක්. මේ කලින් RAM එක තිබෙ මේ 4GB කියන්නේ කලින් දැන් අප්ඩේට් කරලා තියෙන්නේ මේ හරියට කීබෝඩ් එකක් තිබෙන්නේ නැහැ. අර බාල වර්ග එකක් තිබෙත්. හරි. එතකොට සාමාන්‍යව ඉලස්ට්‍රේටර් එකෙන් වැඩ කරනකොට ස්මූත් එකට වැඩ කරන්න පුළුවන්ද? හිර වෙනවද? කොහොමද? ඒ කියන්නේ ඉලස්ට්‍රේටර් එකට කරද්දී වෙන දෙයක් ඕපන් කරලා තියන්න බෑ, ලැග් වෙනවා. කියන්නේ මම බ්‍රවුසර් එක ඕපන් කරලා ෆයිල් එක ඔන්ලයින් තියන්න බෑ, වෙන දෙයක් කරන්න බෑ. කියන්නේ ඒකේ වැඩ කරද්දී ලැග් වෙනවා. අර ලෝඩ් එක ටික වැඩි වෙද්දී කියන්නේ ලොකු සයිස් එකකට හදන්න බෑ. හරි. එතකොට දැන් මට ඒකෙන් ඔයාලට මෙසේජ් එක දෙන්න ඕන උනේ ඇත්තටම ගොඩක් අය ගේම් ප්ලේ කරන හොඳ PC එකක් හදාගෙන ඒ වලින් ප්‍රයෝජන ගන්න නැහැ. ඉතින් අම්මලා තාත්තලා අරන් දෙන හින්දා හොඳයි. එතකොට ඒ අතින් ගත්තාම මෙයා මාරම ගේමක් ගන්නවා. මං හිතන්නේ මේ දවස්වල RAM එකක් ගහපු ඉන්න දැන් නම් ඉස්සර වගේ ලොකු අමාරුවක් නැතුව ඇති. සාමාන්‍ය Fiverr එක පටන් ගත්තේ කොහොමද? කොයි කාලේ වෙද්දිද දැනගත්තේ? ඒ ගැන පොඩ්ඩක් කියමු බලන්න. Fiverr එක පටන් ගත්තේ කොහොමද? ඒ වෙද්දි ඕඩර් තිබ්බද? ඒ වෙද්දි ස්කිල් එකක් තිබ්බද? හරි. මම පටන් ගත්තේ මේ 2021 ජනවාරි වෙලේ. ඒ කියන්නේ හරි. ඔව්. පටන් ගද්දී සතියකින් ඕඩර් ගත්ත account එක. ඒ කියන්නේ හරියට ස්කිල් එක තිබෙන්නේ නැහැ. ඒකින්ද හරියට කරන්න බැරි account එක ඕඩර් 3 අරන් ඊට පස්සේ බෑන්ඩ් වුණා. හරි. ඊට පස්සේ
ටස්සේ මං ඉගෙන ගන්න කියලා තව හැව YouTube එකෙන් කියවා ඊටවස තම ඔයාව හම්බුණේවා ක්ලාස් එකන දැනත්ත හරි අපි එතන දේමු තව චුට්ටකින් ඇතකොට ඔයාලට හිතන ඔයාලට පේනවා ඇති මෙයාට තියෙන ඌමනාව එවාගේ මගේ ක්ලාස්සකට මේ පාර ගිය පාර 30ක් විතර හිටියා එකෙන් කරගෙන ගියේ 20ක් විතර. එතකොට මේ 20න් දැන් කරගෙන යන්නේ දෙතුන් දෙනෙක් විතර. ඉතින් ඒක මොකක්ද කියලා මම දන්නේ නැහැ. ඒ වගේම නිකන් තිබ්බ පාලියට ක්ලාස් වලට සම්බන්ධ වෙලා Fiverr පටන් ගත්තට හෝ එහෙම රිසල්ට් එකක් එන්නේ නැහැ. ඒක තමයි ඇත්ත කතාව. මේ එතකොට ඔයාලට පේනවා ඇති මෙයා ජනවාරි වල පටන් අරගෙන දැන් තමයි ගෙඩියේ ඵලය මේ රිසල්ට් එකක් එන්නේ මෙයාට. ඉතින් ඔයාලට ඒකෙන් හිතා ගන්න පුළුවන් ඕනම දෙයකට ස්කිල් එකක් තියෙන්න ඕනේ, කැපවීම තියෙන්න ඕනේ, මහන්සි වෙන්න ඕනේ. අනිවාර්ය රිසල්ට් එකක් එනවනේ චානුක. ඔව් එනවා අනිවාර්යෙන්ම. ඔව්. එතකොට චානුක පටන් ගත්ත කාලේ කොහොමද ස්කිල් එකත් එක්ක දැන් ස්කිල් එක? දැන් හොඳයිනේ. පටන් ගද්දි නම් මෙලොව තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ බයලා ගොඩක් දේවල් කියනේව තේරෙන්නේ නැහැ. දැන් අර එක මැසේජ් එකම ගොඩක් වෙලාවට ඩිසයින් එක කරලා දානවා. කලින් මැසේජ් කර හරි. එතකොට මාව හම්බුනේ කොහොමද? කියන්නේ මර මගේ ස්කිල් එක මම අර YouTube වීඩියෝ බලන ග්‍රැෆික් ඩිසයින් ගැන ගොඩක්ම හරි. Fiverr ගැන ඒ බල තමයි හම්බුනේ ක්ලාස් එකක් දෙන ගත්තේ ඒකෙන් තමයි. ඒකට මං ගිය පාර වීඩියෝ වලත් කියලා තියෙනවා මං කියන්නේ මොකක්ද ඒකට? සමහරවිට සොයන්නාට ලැබෙයි. සොයන්නාට ලැබෙයි. එතකොට දැන් ඔයාලා හොඳ දෙයක් කිව්වොත් හොඳ දෙයක් හම්බ වෙනවා. ඒ වගේම හොඳ මිනිස්සුන්ට තමයි හොඳ මිනිස්සු හම්බෙන්නේ. ඉතින් ඒ හින්දා මේ මම කියන්නේ මගේ ක්ලාස් වල ඉන්න අවශ්‍යතාවයක් නෑ. ඔයාලට පුළුවන් නැතිතරම් ගුරුවරුන් ගාව ගිහිලා ඉගෙන ගන්න. නැත්නම් ඔයාලට සල්ලි නැත්නම් YouTube එකකින් ඉගෙන ගන්න. ඒ වගේම දැන් ගොඩක් අය එහෙමනේ මේ එකපාරටම අත්තරලා දාන. එහෙම අත්හරින්න එපා. ඔයාලට ආත්ම විශ්වාසයක් තියෙනවා නම් ඔයාලට කරගෙන යන්න පුළුවන්. ඊට පස්සේ කොහොමද ඔයා Fiverr එක දැන් මේ දවස්වල ඕඩර් ගන්නවනේ. එතකොට මම ස්කිල් එක හදන්න මම ඔයාලට මොනවද කිව්වේ? ඒ කියන්නේ ඔයා මොකක්ද කරේ ස්කිල් එක වැඩි දියුණු වෙන්න? කියන්න බලන්න ඒ ගැන. ඒකත් අනිවාර්යෙන් මෙයාලට වැඩගත් වෙනවා. මං කරන කැටගරි එකකින් මං හොඳට රිසර්ච් කරා මේ රිසර්ච් කරා මේ ඒකේ අර මේ වැඩි ඩීටේල් මේ YouTube වීඩියෝ නෑ ඒ ගැන. ඒකින්ද අර ගොඩක් සයිට් වලින් අර කට්ටිය ඩිසයින් කරන බලලා තමයි ඉගෙන ගත්තේ. ඔයා කියන වගේ අර සොයන්න ලැබෙයි කියලා හොයලා දවසම හොයලා ඩිසයින් කර කියන්නේ දවසම කරේ ඩිසයින් කරන මාස 4-3 විතර ඩිසයින් කරා. මං ක්ලාස් එක පටන් ගත්ත කාලේ ඉඳන්ම මං කිව්වේ ස්කිල් එක හදන්න කියලානේ. එතකොට මං දවසට ටාගට් එක කීයක් දුන්නාද? මං හිතා සතියකටද මං ටාගට් 5ක් ගන්නද මං දුන්නේ. දවසට ආර්ට් එකක් ගානේ එකක් දෙකක්. එකක් දෙකක් ගානේ නේ. එතකොට දැන් ඒක රිසල්ට් එක තියෙනවනේ නේ වාටම. ඔව් තියෙනවා. ඔව්. එතකොට මේ ඒකත් එක්ක එතකොට මං ඒකෙන් ඔයාලට මේ වීඩියෝ එක බලනාට මම ඔයාලට ඒකෙන් දෙන මෙසේජ් එක තමයි මෙයා විතර කියවන්න කැමති නැති හින්දා එක්ස්ප්ලেইন කරන්න කැමති නැති හින්දා වෙඩි කතා කරන්න මගේ ක්ලාස් එකේ. එතකොට ඔයාලට ඒකෙන් දෙයක් ගන්න ඕන දේ තමයි ඔයාලා නෑ බෑ කියලා ඔයාලා Facebook එක වල්පාල් YouTube එක වල්පාල් එන්ටර්ටේන්මන්ට් විතරක් බලන්නේ නැතුව ඒවා වලින් හොඳ දේවල් එඩියුකේෂන් පැත්ත හොඳ දේවල් ඔයාලා ගන්න. ඔයාලා රිසර්ච් කරන්න අනිවාර්යෙන් මම හැමදාම දෙයක් කියන දෙයක් තමයි සොයන්නාට ලැබෙයි. ඒක මගේ අම්මා තමයි කිව්වේ මට හොඳේ. සොයන්නාට ලැබෙයි. අපි ඕනම දෙයක් හොයනකොට තමයි ඒක හම්බෙන්නේ. ඉතින් අපි හොයන්න නැතුව දෙයක් මුකුත් හම්බෙන්නේ නැහැ. ඒක තමයි ඇත්තම කතාව. ඉතින් ඒකත් එක්ක අපි කතා කරමු චානුක අන්තිම වශයෙන් ඒ කියන්නේ ඔයාලා දෙන්න තියෙන මෙසේජ් එක මොකක්ද? ඒ කියන්නේ පටන් ගන්න ඕනේ කොහොමද? පටන් ගන්න ඕනේ කොහොමද? ඒ කියන්නේ මේ වීඩියෝ එක බලන අයට එයාලට මොකක්ද කියන්න තියෙන්නේ? ඔයාලා දෙන මෙසේජ් එක කෙලින්ම කියමු බලන්න. එයාලට වචනයක් හරි මුලින් ඔයගොල්ලෝ පටන් ගන්න කලින් මේ තමන් කරන දේ හොඳට හොයලා ඒ කියන්නේ කරන්න කෙනෙක් කිව්වම ඒක කරන්න පුළුවන් තරම් පුරුදු වෙන්න ඕනේ. අනිවාර්යයෙන්. ඊට පස්සේ මේ වැඩේට වහින්න ඕනේ. ඒ කියන්නේ සල්ලි හම්බ කරන්න. ඔව් දෙන වැඩේ සුපිරියටම කරන්න පුළුවන් පුරුදු වෙන්න ඕනේ. ඔව් දැන් අපි තව චුට්ටෙන් බලමු මෙයාගේ ටිප්ස් ටික. මේ ටිප් හම්බෙච්ච ඒවා මේ එතකොට ස්කිල් එක අනිවාර්යෙන් නේ. ඔව් ස්කිල් එක අනිවාර්යෙන්ම ඕනේ. නැත්තම් මේ නෙගටිව් ෆීඩ්බැක් කරන ඕඩර් කැන්සල් කරගෙන මගේ එකක් මේ කලින් කැන්සල් වුණා ඒවා. ඒ කියන්නේ ඒ ස්කිල් එක හරියට තිබ්බේ නැතුව. දැන් ඔයාට ඔයාව විශ්වාසයි නේ. ඔව්. එහෙනම් ඉච්චරයි.
එතකොට අන්තිම වශයෙන් මං ගැන මොකද්ද කියන්න තියෙන්නේ අපි ඔයා ගැන ඉතින් කියන්න දෙන්න ඉතින් සුපිරි අය කියන දේවල් ඒ කියන්නේ මෝටිවේෂන් කරන නිතරම අර අඩුපාඩු කියනවා කියලා අය කියන්නේ බයිනු නිතරම මේ අඩුපාඩු හදනවා මේ කරන්න එපා මේ තව ඩිසයින් කරන්න ඉතින් තව ඒ මෙසේජ් මෙයාගෙන් ගන්න තියෙන දෙයක් තමයි තියෙන දේෙන් ප්‍රයෝජනෙ අරගෙන වැඩක් කරන්න ඒ වගේම මං හිතන්නේ කොහොමද චානුගේ ස්කිල් එක හදන්නවා සාමාන්‍ය පැය කීයක් මහන්සි වෙනවද මට ඒක ගැන පොඩ්ඩක් කියන්න බලන්න ඕඩර් එකක් ආවම කී වෙනකන් ඇහැරිලා ඉන්නවද කියලා ඒකත් ගොඩක් ඕඩර් ආවම ඒ කියන්නේ ඕඩර් එක ආපු වෙලාවෙම කරලා දෙන්න තමයි මම ගොඩක් වෙලාවට බලන්නේ ඒ කියන්නේ ඒ කියන්නේ අද තියෙන දේ අදම කළ යුතුයි හෙටට කල් දාන්න නැතුව එහෙමද ඔව් ඒ කියන්නේ මං අර රෑවත් එළි වෙනකන් හරි කරලා දීලා තමයි නිදාගන්නේ ඒකට කියන්නේ ගැම්ම කියලා නේ මොරාල් එක එතකොට ඒ විදිහට තියෙන්න ඕනේ අපිට එකපාරටම දැන් මෙයා ජනවාරි වල පටන් ගත්තේ දැන් තමයි මෙයාට ගෙඩි ඒ කියන්නේ රිසල්ට් එක එන්න පටන් අරන් තියෙන්නේ දැන් මේ මාසේ මම ටාගට් එක දුන්නේ $150ක් හැබැයි දැනටමත් 250කට කිට්ටුවේ හොයලා තියෙනවා ටිප් වලත් එක්කම හරි එතකොට මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. ඉතින් අපි වෙඩි කතා නොකර මෙයාගේ ඩෑෂ්බෝඩ් එකට යමු කියලා තියෙනවා. මේ අපි තාචුට්ටෙන් බලමු මේ මෙසේජ් එක. මෙසේජ් තුනක් දාලා තියෙනවානේ බයර් එක්කන. හරි. අපි ඒක පැත්තකින් දාමු. එතකොට මෙතනදී ඔයාලා හිතා ගන්න ඕනේ මෙයාගේ ඩෑෂ්බෝඩ් එක පෙන්වන්නේ මෙයාගේ අමාරුවටවත් මගේ අමාරුවටවත් නෙමෙයි මේක දැකලා ඔයාලා ප්‍රායෝගික විදියට අත්දැකීමක් ගන්න කියලා තමයි මම ඔයාලට කියන්නේ. එතකොට මේක විලා ලොකු ගාණක් නෙමෙයි ඔයාලට පෙන්වන්නවත්. ඒ කියන්නේ සාමාන්‍ය මෙයාගේ මහන්සියට ඇති කියලා මම හිතනවා. එහෙම නේද චානුක පුතා? ඔයාගේ මහන්සියට ඔව් මහන්සිය කියන්නේ මට අර තාම අර බිගින විදිහට යන්නේ මම. ඔව් ඒක තමයි මම කියලා තියෙනවා. හරි. එතකොට දැන් ඔයාලට පේනවා ඇති දැනටමත් ඇක්ටිව් ඕඩර් 4ක් තියෙනවා. අද මම හිතන් ඩෙලිවරි කරා $20 එකක් තව. එතකොට මෙතන ඇක්ටිව් ඕඩර් 65ක තියෙනවා. ඕඩර් 4ක් එක්ක ඒ වගේම මේ මාසෙට 179ක් ඉයොන් කරලා තියෙනවා. ඉතින් ඒක ඇවිල්ලා ටිප් හම්බෙච්ච ඒවා මෙතනට ගණන්නේ නැහැ. ඒක වෙනම ගණන්නේ. එතකොට දැන් ඔයාලට පේනවා ඇති මෙයාගේ ඩෑෂ්බෝඩ් එක කොහොමද තියෙන්නේ කියලා. එතකොට ඔයාලට පුළුවන් මෙයාට පුළුවන් නම් ඔයාලට බැරි මොකෝ කියලා ඒක තමයි ඔයාලගේ හිතට තත්තු කරලා අහන්න ඕනේ. ඔයා මොකද්ද කරන්න ඕනේ? ඔයාට මොනවද හැදෙන්න ඕනේ තියෙන දේවල් කියලා. ඒ ඕඩර්ස් වලද ගියපුවාම ඔයාලට පේනවානේ දැන් කම්ප්ලීට් කරලා තියෙන ඕඩර් 31ක් විතර මේ දවස් ටික තමයි මේ හරියට කරේ ස්කිල් එක පොඩ්ඩක් ඉම්ප්‍රූව් වෙලා මම බැඳලා අදාගෙන එතකොට දැන් ඔයාලට පේනවා ඇති මේක ඇවිල්ලා ඕඩර් එක $20ක ඕඩර් එකක් නේද මේක පළවෙනි එක ඔව් 20යි ඕඩර් ටිප් එක $20යි ඔව් එතකොට ඔයාලට ඒකෙන් තේරෙනවා ඇති ඕඩර් එක 20යි වගේම ටිප් එක යාගේ බයර් එක්කනට සතුටු වැඩිකමට තමයි තව $20ක් දීලා තියෙන්නේ. එතකොට ඒකෙන් ඔයාලට හිතා ගන්න පුළුවන් කොහොමද මෙයා මේ කරන වැඩේ හරියට දෙන හින්දා තමයි මේ විදියට 5 star හම්බෙලා තියෙන්නේ. ඒ වගේම $20ක ටිප් එකක් හම්බෙලා තියෙන්නේ. ඒ වැඩ ක්වොලිටියට හරියට බයර්ට සතුටු කරපු නිසා. ඉතින් ඔයාලත් කරන වැඩේ හරියට කරනවා නම් අනිවාර්යෙන් මේ විදියට රිසල්ට් එකක් එනවාමයි. එතකොට ඔයාලට Fiverr එක එපා වෙන්න නැති වෙයි. ගොඩක් අය කියන ඕඩර් එන්නේ නැහැ මොකද්ද කරන්න ඕනේ ඒ වගේ දේවල්. ඉතින් මම හිතනවා ඒකට ඔයාලට උත්තරයක් ජෙනුයින් විදියට හම්බෙන්න ඇති ටිප් එක දැකලා. ඊට පස්සේ දෙවෙනි එකත් ඔයාලට පේනවානේ 5 star ඒ වගේම ඕඩර් එක 10යි ඒ වගේම ටිප් එක 5ක ටිප් එකක් නේද චානුක? ඕඩර් 5ක ටිප් එකක් තියෙනවා. ඔව් එතකොට $10 5 එතකොට මේ බලන්න ටිප් හම්බෙලා තියෙනවා සෑහෙන්න හම්බෙලා තියෙනවා. මේ 5ක ඕඩර් එක ටිප් එක 10යි. මේ ටිප් එක 10යි. එතකොට ඔයාලට ඒකෙන් හිතා ගන්න පුළුවන් මේ ටිප් මේ එතකොට එහෙම බලපුවාම මං හිතනවා ඇති ඔයාලට මෙයාගේ මේ ජෙනුයින් විදිහට දකින්න ඇති මේකෙන් ඔයාලට මොරාල් එකක් එන්න ඇති කියලා මම හිතනවා. නැත්තම් මෙයාගේ අමාරුවටවත් මගේ අමාරුවටවත් මේක පෙන්නන එක නෙමෙයි. ඔයාලා මේක ජෙනුයින් විදිහට දැකලා මෙයා බිගිනර් කෙනෙක් ඇතියට මෙයාට පුළුවන් නම්
එයි ඔයාලට බැරි කියලා තමයි මම ඔයාලගෙන් අහන්න තියෙන ප්‍රශ්න. එහෙම නැත්නම් ඔයාලා ස්කිල් එක හදාගන්න හරියට self study කරලා හරි කමක් නැහැ. ගුරුවරයෙක් ගාව ගිහිල්ලා හරි කමක් නැහැ. ස්කිල් එක හදාගන්න කියලා තමයි මගේ recommend එක. 250ක් අපි මේක convert කරත් අපිට 50000කට කිට්ටුවේ මේ මාසෙට ඉන්කම් එකක් තියෙනවා. මේක මහ ලොකු ගාණක් නෙමෙයි. ලොකු ගාණක් නෙමෙයි ඇත්තටම. මම මේ මාසෙට මෙයාට ටාගට් එක දුන්නේ beginner කෙනෙක් හැටියට ඩොලර් 150ක්. ඉතින් ඒකත් ඕවර් වෙලා ඉතින් ඊළඟට ටාගට් එක මේ තව දවස් 15ක් තියෙනවා ලෙවල් එකටම යන්න කියලා තමයි මම මෙයාගෙන් දැන් රික්වෙස්ට් එකක් දාලා තියෙන්නේ. අපි බලමු. මේ ඊට පස්සේ අන්තිම වශයෙන් චානුගා thank you. අන්තිම වශයෙන් ඔයාලට මොනවද කියන්න තියෙන්නේ? මං ගැන මොකද්ද කියන්න තියෙන්නේ මං ගැන? ඔයාගෙන ඉතින් කියන්න දෙන්න නියමයි. ඒ කියන්නේ අපේ වැරදි හදලා නිතරම අර යන්න ඕන පාර කියලා හදලා දෙනවා. ඒ කියන්නේ අපි අර ඔයා නිතරම කිව්වේ හොසවන්නට ලැබෙයි කියලා. කියන්නේ මං කරන දේ කැටගරි එක වැඩි නෑ මේ YouTube වල අර ඒක හොයාගත්තෙත් මේ අර සොයන්න ලැබෙකින් මේ කරන අය ඕඩර් බලලා ඊට පස්සේ අනිවාර්යෙන් රිසර්ච් එකක් කරන්න ඕන මාකට් එක අපි යන්න කලින් නේ. ඔව් හරි. එහෙනම් චානුගා පුතා thank you. තව ඉදිරියට එක දිගට මේ විදිහට යන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක බලපු අයත් මෙයාට ප්‍රාර්ථනා කරන්න. අපි ආයිත් ඊළඟ මේ වගේ වීඩියෝ එක අපි සෙට් වෙමු. ඉතින් වීඩියෝ එක like කරලා දාන්න, channel එක subscribe කරන්න. වාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේකෙන් වචනයක් හරි වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් RAM එක 4GB එකකින් Illustrator එක open කරපුවම slow වෙනවා. ඉතින් ඒකෙන් මෙයා ගේම් එකක් ගහන්න පුළුවන් නම් ඔයාලට තියෙන දේ ප්‍රයෝජන අරගෙන ගේමක් ගන්න කියලා තමයි මගෙත් රෙකමන්ඩ් කරන්නේ. ඒ වගේම ස්කිල් එක අනිවාර්යෙන් මෙයා වගේ හදාගන්න කියලා තමයි මගේ මතය. ඉතින් ආයිත් ඊළඟ වීඩියෝෙන් අපි හම්බෙමු. ඒ වගේම මගේ Facebook page එක follow කරන්න. ඒ වගේම මගේ group එකට සම්බන්ධ වෙන්න. ඔයාලට පුළුවන් ඕනම දෙයක් discuss කරන්න මාත් එක්කම. ඉතින් ඔයාලට හැමෝටම සුබ දවසක්.